ඔන්න යාළුවනේ අදත් මම ඔයාලට අලුත්ම වීඩියෝ එකක් අරගෙන ආවා. මේ වීඩියෝ එකෙන් ඔයාලට බලන්න පුළුවන් කොහොමද Carrier 50 TJ කියන පැකේජ් යුනිට් එකේ බ්ලෝවර් එකේ බෙයාරින් කොහොමද රීප්ලේස් කරගන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන්. යාළුවනේ ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරගන්න. ඒ වගේම description එකේ තියෙනවා මගේ Facebook page එකේ link එක. එතනින් ගිහලා ඔයාලට පුළුවන් මගේ Facebook page එකට join වෙන්න. යාළුවනේ මේ වීඩියෝ එක සම්බන්ධව මම එච්චර පැහැදිලි කිරීමක් කරන්නේ නැහැ. ඔයාලට බලන්න පුළුවන් අපි කොහොමද ඒක කරන්නේ කියලා. ඔයාලා මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්වත් බලන්න share කරන්න. ඒ වගේම වීඩියෝ එකට ඔයාලගේ යම්කිසි අදහසක් තියෙනවා නම් ඒක comment section එකේ ගිහලා comment කරන්න. ඒ වගේම වීඩියෝ එකට like කරන්න. එහෙනම් යාළුවනේ සුබ දවසක්. ඔයාලා වීඩියෝ එක බලන්න. බලලා වීඩියෝ එක සම්බන්ධව ඇති ගුණදොස් ඔයාලට පුළුවන් comment section එකේ comment කරන්න.
පළවෙනිම නම් ඔයාලට බලා ගන්න පුළුවන් වුණා කොහොමද අපි ඒකේ බෑරින් එක රිප්ලේස් කරේ කියලා. ඔයාලට පුළුවන් ඔය විදිහට ලේසියෙන් බෑරින් එක රිප්ලේස් කරගන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට බලන්න share කරන්න. ඔයාලට යම් කිසි දෙයක් දැනගන්න තියෙනවා comment section එකේ ගිහලා comment කරන්න පුළුවන්. ඒ වගේම මගේ YouTube channel එකට subscribe කරගන්න. ඉස්සරහට අලුත් වීඩියෝ දැම්මම පස්සේ ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. bell icon එකක් click කරලා තියාගන්න. එහෙනම් යාළුවනේ ගිහිල්ලා එන්න සුබ දවසක්.